ආයුබෝවන් සියලු දෙනාටම. අද තොරතුරු අරගෙන ඇවිල්ලා තියෙන්නේ කොළඹ සිට බෙලියත්ත දක්වා ධාවනය වන දක්ෂිණ නගරාන්තර ශීඝ්‍රගාමී දුම්රිය ගැන. ක්ලාස් S13 දුම්රිය කට්ටල ශ්‍රී ලංකාවට ආනයනය කිරීමෙන් පසුව නව නගරාන්තර සේවා කිහිපයක් හා පැවති නගරාන්තර දුම්රිය සේවා සඳහා එම දුම්රිය කට්ටල යොදාගත්තා. දක්ෂිණ නගරාන්තර දුම්රිය කොළඹ සිට පොළොන්නරුව දක්වා ගමන් කරන පුලතිසි නගරාන්තර දුම්රිය අලුතෙන් පටන් ගත්ත දුම්රිය සේවා වනවා. මුලින්ම නගරාන්තර දුම්රිය සේවාවක් කියන්නේ මොකක්ද කියන එක පැහැදිලි කරොත් නගරාන්තර දුම්රිය සේවාවේදී සීමිත නැවතුම් සංඛ්‍යාවක නැවැත්වීම හා ඉක්මනින් නියමිත ගමනාන්තය කරා ගමන් කිරීම සිදු වෙනවා. නගරාන්තර දුම්රිය සේවාවේ ගමන් කිරීමට ඒ සඳහා සුවිශේෂී වූ ප්‍රවේශ පත්‍රයක් ලබා ගත යුතු වෙනවා. එය සාමාන්‍ය ප්‍රවේශ පත්‍රයකට වඩා මිලෙන් වැඩි. කොළඹ සිට බෙලියත්ත දක්වා ගමන් කරන දක්ෂිණ නගරාන්තර දුම්රියේ පළමු පන්තියේ දුම්රිය ගමන ගැන අදහසක් මේ වීඩියෝ එකෙන් ඕගොල්ලොන්ට ගන්න පුළුවන්. පැය 3යි විනාඩි 10ක් වගේ කාලයකදී මේ දුම්රිය ගමනාන්තයට ළඟා වෙනවා. දුම්රිය ස්ථාන 9ක නවත්වනවා. ඒවා වුණේ මරදාන, කොළඹ, අලුත්ගම, අම්බලන්ගොඩ, හික්කඩුව, ගාල්ල, වැලිගම, මාතර, කැකනදුර, වැවුරුකන්නල හා බෙලියත්ත. දිනපතා දුම්රිය සේවාවක් විදියට මෙය ක්‍රියාත්මක වනවා. බෙලියත්තේ සිට කොළඹ දක්වා කාලසටහන කිහිපවතාවක් සංශෝධනයට ලක් වුණා. මෙහි සඳහන් වන්නේ වීඩියෝ එක සාධන කාලයේ කාලසටහනේ සඳහන් වූ තොරතුරු. බෙලියත්තෙන් උදේ 3:45ට පිටත් වී උදෑසන 6:50 වන විට කොළඹ කොටුව දක්වා ළඟා වනවා. ඒ වගේම කොළඹ කොටුව දුම්රිය ස්ථානයෙන් පස්වරු 3:10ට පිටත් වී පස්වරු 6 වන විට බෙලියත්ත දුම්රිය ස්ථානයට ළඟා වනවා. ප්‍රවේශ පත්‍ර ගාස්තු කොළඹ කොටුවේ සිට බෙලියත්ත දක්වා පළවන පන්තිය රුපියල් 900ක්, දෙවන පන්තිය රුපියල් 500ක් හා තුන්වන පන්තිය රුපියල් 400ක් වෙනවා. මේ දුම්රිය ගමනේ මුල් ටිකේ මුහුද හා ඒ අවට දර්ශන සිත් ගන්නා සුළු වෙනවා. හැරවිය හැකි ආසන, ජංගම දුරකථන හා ලැප්ටොප් චාර්ජ් කිරීමේ පහසුකම මෙහි පළවන පන්තියේ පවතිනවා. මේ වීඩියෝ එක ගැන ඔබේ අදහස පහලින් කමෙන්ට් එකක් විදියට ඉදිරිපත් කරන්න. තවත් මේ වගේ වීඩියෝ බලන්න channel එක subscribe